හයි කොහොමද ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා හිතනවා ඒ වගේම මමත් හොඳින් ඉන්නවා. ඉතින් අද වීඩියෝ එක මම අරගෙන ආවේ nail arts වලට ආස කරන ඔයාලට. එහෙනම් අපි යමු වීඩියෝ එක බලන්න. මුලින්ම මම මේ විදිහට කලර් එකක් ටිප් එකට ආලේප කරගෙන ඒකට টොප් කෝට් එක ගාලා ඊළඟට ලැම්ප් එකේ වියලගෙනයි තියෙන්නේ. මුල්ම ටිප් එකේ මම මල් වලින් කරන nail art එකක් තමයි කරන්න හදන්නේ. ඉතින් ඒකට මම පාවිච්චි කරන්නේ white color එක top coat එකට mix කරලා ගොඩක් liquid ගතියට එන විදිහට තමයි මම මේ color එක හදාගෙන තියෙන්නේ. ඉතින් මෙතනදී මම ඔයාලට පේනවා ඇති මේ පින්සලෙන් මේ ආකාරයට මුලින්ම මල් පෙති ඇඳ ගන්නවා. ඉතින් මෙතනදී අර එක හා සමානව මල් පෙති අඳින්න අවශ්‍ය නැහැ. නිකන් අර බොඳ වෙච්ච වගේ අපි සාමාන්‍යයෙන් අර වෝටර් කලර්ස් වලින් අඳින මල් තියෙන එන්න ඒ විදිහට තමයි මම මේ මල් ටික අද අඳින්නේ. ඊළඟට මම මේ විදිහේ හීනි පින්සලකින් මල් පෙති වටේට මේ විදිහට ලයින්ස් ඇඳ ගන්නවා. මේකට මම පාවිච්චි කරන්නේ pure white එක.
ඉතින් දැන් අපි කරන්න යන nail art එකට මම මුලින්ම colour coat එක ගාලා ඒකට top coat එකත් ගාලා lamp එකේ වේලගෙන ඊළඟට මම nail cube එකකින් top coat එක මැදලා ඉවත් කරගත්තා. ඉතින් ඊළඟට මම white colour එකෙන් මේ විදිහේ පින්සලකින් සමනලයාගේ තටු ඇඳ ගන්න තමයි හදන්නේ. මේ විදිහට ඉතින් මේ සමනලයාගේ තටු ඇඳගත්තට පස්සේ මම මේක ලැම්ප් එකේ දාලා තප්පර 30ක් වියලා ගන්නවා. ඊළඟට මේ විදිහට ඉතුරු කොටස් ටික ඇඳ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සමනලයව තියද්දි නිකන් හිස් ගතියක් තියෙන නිසා මම මේ විදිහට නිකන් වැලක් වගේ මේ ආකාරයට ඇඳ ගන්නවා. ඊළඟට මම කළු පාටින් සමනලයාගේ තටුවට මේ විදිහට පුංචි තිත් කිහිපයක් තියාගන්නවා. ඊළඟට nail art එක ඉවරනාට පස්සේ මම ග්ලොස් එක මේ විදිහට ආලේප කරගෙන විනාඩියක් ලැම්ප් එකේ වියලා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ ඊළඟ nail art එක. මුලින්ම මම මේ විදිහට කළු පාටින් ඉරක් ඇඳගත්තා. ඊළඟට මම මේ ටිප් එකට මල් පෙති කිහිපයක් ඇඳ ගන්නවා. ඒකට මම පාවිච්චි කරන්නේ top coat එක. ඉතින් ඒකෙන් මෙන්න මේ ආකාරයට මල් පෙති වගේ හිටින විදිහට තමයි මම මේක ඇඳගන්නේ. ඊළඟට මම මේ විදිහේ ග්ලිටර් එකක් ඒ ඇඳගත්ත මල් පෙති උඩට මේ විදිහට යොදා ගන්නවා. ඊළඟට මේක මම ලැම්ප් එකේ වියලා ගන්නවා. තප්පර 10ක් 15ක් වගේ වියලා ගත්තාම ඇති. ඊළඟට කළු පාටින් මම මේ විදිහට මල් පෙති වටේට ලයින්ස් ඇඳ ගන්නවා.
ඉතින් මේ විදිහට ලයින් සැඳගත්තට පස්සේ මම මේකට ස්ටෝන්ස් ටිකක් අලව ගන්නයි යන්නේ. ඒකට මම මේ විදිහට ක්ලියර් ජෙල් ටිකක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහට ස්ටෝන්ස් අලව ගත්තට පස්සේ ලෑම්ප් එකේ තප්පර 10ක් 15ක් වියලාගෙන මේ ආකාරයට මම ග්ලොස් එකත් ආලේප කරගන්නවා. ඉතින් ග්ලොස් එක මේ විදිහට ආලේප කරගත්තට පස්සේ මේකත් අපි තප්පර 90ක් 60ක් 90ක් වගේ කාලයක් ලෑම්ප් එකේ වියලා ගන්න ඕනේ. ඉතින් මේ තියෙන අපේ ඊළඟ නේල් ආර්ට් එක. ඉතින් මම මේ මල් පිටි ඇඳ ගන්නත් සුදු පාට තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම අපි කලින් පාවිච්චි කරපු පින්සලත් ඒ විදිහටම මම පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති හරිම ලේසියෙන් මම මේ මල් වල පිටි ඇඳ ගන්න හැටි. එක මලකට මල් පිටි 4ක් හෝ 5ක් වගේ ප්‍රමාණයක් තමයි ඇඳගන්නේ. ඉතින් මේ විදිහට මල් ටික ඇඳලා ඉවර වෙලා ලෑම්ප් එකේ තප්පර 10ක් 15ක් වගේ කාලයක් වියලගෙන ඊළඟට টොප් කෝට් එක මේ විදිහට ආලේප කරගෙන ඒකත් අපි ලෑම්ප් එකේ වියලා ගන්නවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලා ගොඩක් ආසාවෙන් බලන්න ඇති කියලා. ඒ වගේම අපි අද කරපු දේවල් අනිවාර්යෙන්ම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරන තරමට තමයි අපිට අත හුරු වෙන්න. මම කලින් කිව්වා වගේ තාමත් ඔයා මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් නම් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ කමෙන්ට් එක මම බලාගෙන ඉන්නවා. තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්